Hallo, guten Tag. Wie geht es euch? Mir geht es gut. ඔන්න අද මං අරගෙන ආව ලෙසන් එක තමයි ඔයගොල්ලන්ට බලන්න මේක දන්නවද කියලා ඔයගොල්ලෝ. අද මම උගන්වන්න යන්නේ colors. colors වලට කියනවා අපි die Farben. die Farben කියලා කියනවා. colors වලට. හරිද? හරි. මේ තියෙන්නේ die Farben කියලා කියනවා colors වලට. ඒකේ singular form එක color එකකට අපි කියන්නේ die Farbe. the color කියන එක die Farbe, the colors කියන එක die Farben. plural එක. හරි. අපි බලමු මොනවද අපි ඉගෙන ගන්න යන colors කියලා. හරි. කොහොමද මම stars එක්ක colors උත් ඇඳලාම තියෙනවා. හරි. පළවෙනි එක බලන්න orange. එහෙම නැත්නම් තැඹිලි පාටට අපි කොහොමද කියන්නේ? අපි කියනවා මම සිංහලෙන් උතන ලියලා තියෙනවා ලේසි වෙන්න. orange එහෙම නැත්නම් orange කියලා කියනවා. orange එහෙම නැත්නම් orange කියලා ජර්මන් වලින් කියනවා. හරිද? අගට e අකුරු තියෙනකොට ගොඩක් අපි එන සවුන්ඩ් එක තමයි එක. ඒකනේ මෙතන orange කියලා අකට එනකොට කියන්නේ. හරිද? ඊට පස්සේ රතු වලට අපි කියනවා red color එකට rot. rot. ඊට පස්සේ blue color එකට අපි කියනවා blau. blau කියලා. ඊළඟට purple වලට අපි කියනවා lila. lila. හරියට සිංහල නමක් වගේ. ඊට පස්සේ brown color එකට අපි කියනවා brown කියලා. හැබැයි ලියන්නේ වෙනස් විදියට. දුඹුරු පාටට අපි කියන්නේ brown කියලාමයි ලියන්නේ මේ විදියට. ඊට පස්සේ අපි green color එක කොළ පාටට අපි කියනවා green. green කියලා. ඔන්න පළවෙනි එක orange එහෙම නැත්නම් orange, ඊට පස්සේ rot, ඊට පස්සේ blau, ඊළඟට lila, brown, ඊට පස්සේ green. හරි. ඊට පස්සේ බලමු ඊළඟ ටික. හරි. මේ තියෙන්නේ කහ පාට. yellow color එකට අපි කියනවා gelb. gelb. ඊළඟට white color එකට අපි කියනවා weiß. weiß කියලා කියනවා. බලන්න ඔන්න S set එක ආපු අවස්ථාවක්. ඊට පස්සේ රෝසා වලට pink වලට අපි කියනවා rosa. rosa එකතරට නිකන් ලීලා වගේනේ. ඊට පස්සේ grey color එකට අලු පාටට අපි කියනවා grau. grau කියලා කියනවා. ඊට පස්සේ magenta color එකට අපි කියන්නේ magenta. magenta කියලා කියන්නේ. ඊට පස්සේ black වලට අපි කියනවා schwarz. schwarz කියලා කියන්නේ. පස්සේ ඔන්න gelb, weiß, rosa, grau, magenta, schwarz. බලන්න පාටවල් කීයක්ද? මෙතන ඉඳන් 1 2 3 4 5 6යි 7යි 8යි 9යි 10යි 11යි 12. ඔන්න කලර්ස් 12ම දාන්න. හරිද? කලර්ස් 12ක් දැන් දාන්න. මේක ඉතින් ලොකු දෙයක් නෙමෙයි ඇත්තටම මේ ලෙසන් එක කලර්ස් ලෙසන් එක. හරිද? ඊට පස්සේ අපි බලමු කොහොමද අපි light and dark වලට කියන්නේ කියලා. හරි. අපි light color එකකටයි dark color එකකටයි කොහොමද කියන්නේ? dark වලට අපි කියන්නේ dunkel. dunkel කියලා කියන්නේ. dunkel තමයි dark. තද පාටට අපි කියන dunkel. ඒ කියන්නේ dark ඒ කියන්නේ අඳුරටත් අපි කියන්නේ dunkel කියලා. එහෙම ගත්තොත්. හරිද? ඊළඟට light colors වලට ලා පාටවල වලට අපි කියනවා hell කියලා. hell. එතකොට ඔයා හිතන්න ඔයාලට කියන්න ඕන කියලා මෙතනින් මම දාන්නම්. හරිද? light yellow. light yellow කියලා ටික අපි ගමු. light yellow කියොත් එහම කොහොමද කියන්නේ? light වලට අපි කියන්නේ hell. yellow වලට කියන්නේ gel. hell gel කියලා කියන්නේ. dark blue. dark වලට කොහොමද කියන්නේ? dunkel කියලා කියනවා. blue වලට blau. එතකොට dunkel blau. dunkel blau. ඊළඟට අපිට කියනවා light orange වගේ එකක් කියන්නොත් එහෙම කොහොමද කියන්නේ? hell orange. නැත්තම් sorry hell orange නෙමෙයි. hell orange එහෙම නැත්තම් hell orange. orange එහෙම නැත්තම් orange sorry orange එහෙම නැත්තම් orange. hell orange එහෙම නැත්තම් hell orange කියලා කියනවා. dark red එකක් නම් අපි කොහොමද කියන්නේ? dunkel rot. dunkel rot. ඒ විදිහට තමයි colors කියන්නේ. හරි. ඔය ටික තමයි නම් colors lesson එක
choose අයත් හම්බෙමු.